යාළුවෝ ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ AI robot YouTube channel එක වෙතින් ගෙන අලුත් වීඩියෝ එකකට. හරි යාළුවනේ මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ YouTube short video කරලා මුදල් උපයන්න පුළුවන් ලේසි ක්‍රමයක් ගැන. මේක යාළුවනේ කිසිම මහසෙන් ඉතර ඔයගොල්ලන්ට AI tool එකක් කරා පහසුවෙන්ම කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඔයාලට මේ වගේ අලුත් AI tool පිළිබඳව විස්තර දැනගන්න අවශ්‍ය නම් ඔයාලා දැම්ම මගේ YouTube channel එක subscribe කරන්න. ඊට හැපැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්ත තින් මම වීඩියෝ එකක් දාපුවම ඔයගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරියනේ යාළුවනේ වැඩි කතා ඇති. අද අපි යමු අපේ වීඩියෝ එකට. හරි යාළුවනේ මම ඔයගොල්ලන්ට උදාහරණයක් විදිහට මෙන්න මේ YouTube channel පිළිබඳව පොඩි විස්තරයක් කරලා ඉන්නම්. මේ YouTube channel එක මීට මාස 4කට විතර කලින් තමයි හදලා තියෙන්නේ. මේක තනිකරම AI tool එකක් භාවිතා කරලා තමයි මේ වීඩියෝ editing කරලා තියෙන්නේ. ඕගොල්ලන්ටත් යාළුවනේ කිසිම මහසකින් තොරව මේ වගේ AI tool එකක් භාවිතා කරලා මෙන්න මේ වගේ වීඩියෝ හදලා YouTube අප්ලෝඩ් කරලා ඉතාමත් ලේසියෙන් මුදල් උපයන ක්‍රමයක් තමයි යාළුවනේ මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. හරියනම් කොහොමද බලමු අපි මේ වගේ වීඩියෝ එකක් AI tool එකක් භාවිතා කරලා හදාගන්න කියලා. මුලින්ම ඔයගොල්ලෝ ඔයාලගේ කැමතිම browser එකකින් ChatGPT කියලා search කරගන්න. මම ඔයගොල්ලන්ට ChatGPT ගැන මීට පෙර වීඩියෝ වලින් කියලා දීපු නිසා නැවතත් ආයේ ඒ ගැන විස්තර කරන්න යන්නේ නැහැ. මුලින්ම ඔයාලා ඔයගොල්ලෝගේ ChatGPT එකට ගිහිල්ලා මේක search කරගන්න ඕන. ඔයගොල්ලෝගේ YouTube channel එකට දාන්න හොඳම නම් 50ක් මම මෙන්න මේ විදිහට සර්ච් කරගන්නවා මගේ YouTube channel එකට දාන්න හොඳම නම් 50ක් මෙන්න මේ විදිහට තමයි මම ඒක සර්ච් කරගන්නේ. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට සර්ච් කරගත්තාන් පස්සේ මෙන්න මේ විදිහට එයා අපිට YouTube channel එකකට දාන්න පුළුවන් හොඳම නම් 50ක් දෙනවා. මෙතන තියෙන එක නමක් ඔයාලා තෝරගන්න ඉස්සර වෙලාම මම මට හොඳයි කියලා හිතන නමක් තෝරගන්නවා. ඕගොල්ලොත් ඔයාලට හොඳයි කියලා හිතන මාතෘකාවක් මෙතනින් තෝරගන්න. මම මෙතනින් මෙතනින් මම තෝරගන්නවා මෙන්න මේ අන්තිමටම තියෙන එක. හරි යාළුවනේ මම මෙන්න මේ නම කොපි කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මේ නම පිළිබඳව ස්ක්‍රිප්ට් එකක් ලියන්න ඕන. ස්ක්‍රිප්ට් එකක් ලියන්න ඕනේ යාළුවනේ මෙන්න මේ නම මෙන්න මේ මාතෘකාවට සම්බන්ධයෙන් ඔයගොල්ලෝ ස්ක්‍රිප්ට් එකක් ලියන්න ඕන. කොහොමද මේ ස්ක්‍රිප්ට් එක ලියාගන්නේ? කලබල වෙන්න දෙයක් නැහැ යාළුවනේ. මේ ස්ක්‍රිප්ට් එක ලියන්නත් ඔය භාවිතා කරන්නේ ChatGPT කියන වෙබ්සයිට් එකම තමයි. මේකෙන් අපිට ඉතාමත් පහසුවෙන් වැඩ කරගන්න පුළුවන් කියලා මම ඔයගොල්ලන්ට මීට පෙර වීඩියෝ වලදී කියලා දීලා තියෙනවා. හරි යාළුවනේ අපි මේකේ ස්ක්‍රිප්ට් එක ලියා ගන්නත් මෙන්න මේ ChatGPT කියන වෙබ්සයිට් එකම භාවිතා කරගමු. හරි යාළුවනේ ඔයාලා මෙන්න මේ විදිහට මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕන තප්පර 30කට අදාළ වෙන විදිහට මෙන්න මේ මාතෘකාව පිළිබඳව වචන ටිකක් ලියලා දෙන්න කියලා. ඒ විදිහට යාළුවනේ මම මෙතන ටයිප් කරගන්න ඕන ඕගොල්ලෝ. මම මෙන්න මේ විදිහට ඒක ටයිප් කරගන්නවා මගේ මාතෘකාවට අදාළ නමක් දාලා තප්පර 30ක වීඩියෝ එකකට සම්බන්ධ වෙන විදිහට ස්ක්‍රිප්ට් එකක් ලියලා දෙන්න කියලා. හරි යාළුවනේ ඊට පස්සේ මට මෙන්න මේ විදිහට ස්ක්‍රිප්ට් එකක් මේවා ලබා දෙනවා. ඉතාමත් කෙටි කාලෙකින් ඔන්න ඔය විදිහට මට ලොකු ස්ක්‍රිප්ට් එකක් ලබා දුන්න මෙයා තප්පර 30ක් ඇතුළත කතා කරන්න. හරි යාළුවනේ මේ වෙබ්සයිට් එකෙන් අපි ස්ක්‍රිප්ට් එකක් ලියාගත්තා. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ ආයෙමත් යන්න ඕන ඔයාලගේ කැමතිම වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන ඒකේ සර්ච් කරන්න ඕන AI turbo කියලා ඔයාලා මෙන්න මේ විදිහට සර්ච් බාර් එකේ සර්ච් කරගන්න. මම මෙන්න මේ විදිහට මගේ වෙබ් බ්‍රවුසර් එකේ ඒක සර්ච් කරගන්නවා AI turbo කියලා. ඔයාලත් ඔයාගේ බ්‍රවුසර් එකේ සර්ච් කරගන්න AI turbo කියලා. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේක පළවෙනිම ලින්ක් එක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ රිසල්ට් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවනේ ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තැනකට එක්කන් යනවා. ඔයාලට මෙතන ගන්න ඕන ෆොටෝස් එක ටයිප් කරන්න. මම මෙතන සර්ච් කරනවා 35 years old man කියලා මෙතන මම සර්ච් කරගන්නවා මෙන්න මේ විදිහට. ඕගොල්ලොන්ට අදාළ වෙන ෆොටෝ එකක් මෙතන ටයිප් කරගන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට sign up වෙන්න වෙනවා. මම මෙන්න මේ විදිහට මගේ Gmail එක ලබා දෙනවා මේකට. ඕගොල්ලොත් ඔයාගේ Gmail එකක් ලබා දෙන්න. හරි යාළුවනේ ඊට පස්සේ Gmail එක ලබා දුන්නාන් පස්සේ ආයෙමත් ඔයාලා ඒකම සර්ච් කරන්න. මම මෙන්න මේ විදිහට යාළුවනේ ආයෙමත් ඒක සර්ච් කරගන්නවා. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ට තප්පර කිහිපයක් ඇතුළත මෙන්න මේ විදිහේ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට මෙතනින් හොඳයි කියලා හිතන පික්චර් එකක් තෝරගන්න මෙතනින්. මට හොඳයි කියලා හිතන පික්චර් එකක් මෙතනින් තෝරගන්නවා. මම මෙන්න මෙතනින් මේ පික්චර්ස් වලින් සයිස් එක තෝරගන්න ඉස්සර වෙලාම. ඊට පස්සේ යාළුවනේ මම මෙන්න මේ පික්චර් එක තෝරගන්නවා.
ඒක යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ විදියට තෝරගන්න තැනට ගියන් පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවනේ මෙතන ඔයගොල්ලන්ට කැමති සයිස් එකක් දාගන්න පුළුවන්. ෂෝට් වීඩියෝ වලට නම් ෂෝට් වීඩියෝ සයිස්, YouTube normal වීඩියෝ නම් normal වීඩියෝ සයිස් වලට මේක හදාගන්න පුළුවන්. හරි යාළුවනේ ඊට පස්සේ සයිස් එක දාලා මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න මේක. හරි එහෙනම් මේක ෆොටෝ එකත් අපි ඩවුන්ලෝඩ් කරගෙන ඉවරයි. දැන් යාළුවනේ නැවතත් ඔයගොල්ලෝගේ වෙබ් බ්‍රවුසර් එක ඔයගොල්ලෝ ඕපන් කරගන්න. ඊට පස්සේ ඒකේ සර්ච් කරන්න AI VIDNOZ කියලා. AI tool එකක් වනේ AI VIDNOZ. මම මෙන්න මේ විදිහට සර්ච් බාර් එකේ මේක සර්ච් කරගන්නවා. ඔයගොල්ලොත් යාළුවනේ ඔයගොල්ලෝගේ කැමතිම බ්‍රවුසර් එකේ මෙන්න මේ විදිහට සර්ච් කරගන්න AI VIDNOZ කියලා. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ විදිහට මම ඒක සර්ච් කරගන්නවා. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ විදියට එන ප්‍රෙස් ලින්ක් එකෙන් ඕගොල්ලෝ යන්න ඕන මේක ඇතුළට. මෙන්න මේ ලින්ක් එක ක්ලික් කරගන්න යාළුවනේ ඕගොල්ලෝ. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් මේකේ ලින්ක් එක දාලා තියන්නම් ඕගොල්ලන්ට. හරි යාළුවනේ මෙන්න මේ විදියට මම ඒක ඇතුළට ගියාම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඉස්සරහටම ඔයගොල්ලෝ ලොග් වෙලා ඉන්න ඕන. මම යාළුවනේ මෙන්න මේ විදියට මේකට ලොග් වෙනවා. හරි යාළුවනේ මෙන්න මේ විදියට ඔයගොල්ලන්ගේ Gmail එක මෙතන ලබා දෙන්න. මම මගේ Gmail එක මෙන්න මේ විදියට මෙතන ලබා දෙනවා. ඔයගොල්ලොත් ඔයගොල්ලන්ගේ Gmail එක මෙතන ලබා දෙන්න. හරි යාළුවනේ ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයගොල්ලෝ එක්කන් ආවේ මේ කට්ටිය. ඊට පස්සේ යාළුවනේ මෙතනින් මගේ පොඩ්ඩක් කනෙක්ෂන් කේස් යාළුවනේ ඒකින්ද පොඩ්ඩක් පරක්කු වෙයි. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලගේ අර සේව් කරගත්ත ෆොටෝ එක මෙතනින් ඇඩ් කරගන්න. මම මෙන්න මේ විදිහට මම ඒ සේව් කරගත්ත ෆොටෝ එක මෙතනින් ඇඩ් කරගන්නවා. ඔයගොල්ලොත් ඔයාගේ ෆොටෝ එක ඇඩ් කරගන්න මෙතෙන්ට. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මෙයාට මෙතෙන්ට කතා කරන්න ඕන ස්ක්‍රිප්ට් එක ලබා දෙන්න ඕන අපි. මම මෙතනින් ඒ ස්ක්‍රිප්ට් එක අතනින් කොපි කරගත්ත ස්ක්‍රිප්ට් එක මෙතනින් පේස්ට් කරගන්නවා. ලැන්ග්වේජ් එක යාළුවනේ ඔයාලා ඉංග්‍රීසි කියලාම ලබා දෙන්න. හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් ඕන නම් මෙයාගේ වොයිස් එක චෙක් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ක්‍රියේට් වීඩියෝ දෙන්න. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ Gmail එකටම ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් තා විනාඩි 5ක් විතර ඇතුළත. ඔන්න එහෙනම් යාළුවනේ අපි එඩිට් කරගත්ත වීඩියෝ එකේ ෆයිනල් ලුක් එක මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. My pet is a dog and he is the most loyal companion I could ever ask for. His name is Max, and he has been a part of my family for 5 years now. Max is a golden retriever with a beautiful coat of fur that shines under the sun. හරි යාළුවනේ අද මම කරපු වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා මගේ YouTube channel එක subscribe කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්තොත් ඉතින් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මම නැවතත් AI tool එකක් අරන් ඉක්මනට මෙනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න.